අඩෝ මෙහෙම ලයිව් දාපු කොල්ලෙක් නේ බං මං. ඈ ඔයි. ඒයි සුස්තිමත් දවස් ඒයි අගෙවිලා යන්නේ මේ සුස්තිමත් දවස්. ගයිස් ඉතින් අපිත් එක්ක ඩෝරා ඉන්නවා, පොඩ්ඩා ඉන්නවා, ග්‍රැෆිටෝ වන් ටැප් කියන්නේ මචං මෙයා. සමක් ඉව වෙවි හැංගි නොතුන් ඩැස් කරන් අඩවත් ආශිර්වාද ලබනේ ආත්මේ ජීවත් වෙවි තවකල් මනිසා ගැලු කඳුළු සිනාවන්ට හරවන් ආලෝකේ කරා යමි අන්ධකාරය. දැන් ලයිව් එක දැක්කාම පිස්සු හැදෙනවා කොල්ටි කියලා දාන අඩෝ කොල්ටිය මරු මේවා. බැරි ගමනක් කවුරුත් නැති අමුතු පාරක මම විතරක් මං දැක්ක අහංකාර හීන තාමත් පට්ටම ලස්සනයි ඈ. අපිට එක උර හිසට උඩින් බලන්න හැරි අතීතය ප්‍රහේලිකාවක් විසඳ ගන්න බැරි වෙච්ච දේවල් ගැන වැඩි හිතන්න එපා මේ පැත්තේ. ඉන්න වීඩියෝ එකේ ඉන්න ඔය. හීන ඉලක්ක ඇසුරක් අපේ කොල්ල කෙල්ලෝ ටික මොකද වෙන්නේ? දෙම්ම අපි ආවා ගැම්මටම යාපාරක් දාමු. පොඩි එකෙක් තමයි මල්ලි 10ට ලයිට් එන්නේ. ගම් ගන්න. ගේමින් කියන ෆීල්ඩ් එකේ බොයිස් Facebook එකේ පැත්තෙන් YouTube එකේ පැත්තෙන් Facebook එකේ පැත්තෙන් ලොකුම පේජ් එක කිව්වොත් හරි වැඩිම ෆලෝවර්ස්ලා ඉන්න පේජ් එක. ගොඩක් ඉන්නවා. ඉතින් ගොඩක් සතුටුයි Facebook partner ආපහු. සමහර කට්ටිය ගේම් ගහනවා. සමහර කට්ටිය ගේමක් ගහ ගන්නවා. රෙස්පෙක්ට්. ආදරේ. ගේම් එකෙන් මං කෝටි ගාණක් හම්බ කරලා තියෙනවා ගයිස්. ස්ට්‍රීමින් ෆීල්ඩ් එකෙන් කෝටි ගාණක් හම්බ කරලා තියෙනවා මචං. සෑහෙන්න මං හම්බ කරලා තියෙනවා. ජීවිතේ දේවල් අත සැඟවී කළා හැමදේම දැන් නෑ මතට ලැබී මගේ පරණ පුරුදු මට පරණ වැඩි ලැබුණු හැම වේදනාවක්ම පාඩමක් වෙන්න ඇති ලස්සන ජීවිතේ හොයන්න නැතන් අඳුරු පැති නව ආරම්භුමක් පාර වැරදුනත් සැර වුණත් වල හසුරුවයි දැන් ගානට රුවක් පවෙලා යාවි දිසාව හරි නෑ ගැටලුවක් කවදුරක් නෑ පසුතැවිලි නෑ හිතේ දුකක් ආත්මය සොයමි ආත්මයම කිනිද විස්මිත සිහින දකින්නේ ජීවිතේ විඳින ඇසරණ සිරුණත් මිනිස්සු තාම නිදිද දෙව්ලොව දකින්නත් යා යුතුයි අතරින්.